වගේ මදම් මගේ අදන්න හැමදෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා සිංග්ලිෂ් ටෙච් එකකට හැම නැත්නම් ටෙච් මැප් YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න මම අද අරගෙන ආවා කොහොමද තමයි ලස්සන ඔයාලා කලින් දැක්කා වගේ කියන්නේ වීඩියෝ එක පටන් ගන්න කලින් දැක්කා වගේ ලස්සන මොකක් ෆයිල් එකක්. එහෙම නැත්නම් ඔයාලට ඔයාලගේ WhatsApp එකට දාගන්න DP එකක් වගේ අන්න ඒ විදිහේ DP එකක් හදාගන්න කියලා. ඉතින් යාළුවනේ ඔයාලට මතක ඇති මම ඊයේ දැම්මා ඊයේ කියන්නේ දැන් පැය 14කට කලින් කොහොමද සිංහල ෆොන්ට්ස් ඇඩ් කරගන්න කියලා Pixel Lab එකට. අන්න ඒකෙදි අන්තිමට මම දැම්මා අද ගේනවා කියලා කොහොමද මොකක් ෆයිල් එකක් හදාගන්න කියලා. ඒ කියන්නේ ඒ විදිහේ පින්තූරයක් හදාගන්න කොහොමද කියලා. ඉතින් යාළුවනේ ඒ වීඩියෝ එක තමයි මේ. හරි. ඔයාලට කියන්න ඕනේ මම ඒ වීඩියෝ එකේදී මගේ channel එකේ subscribersලා ප්‍රමාණය subscribe 900 ප්‍රමාණ ඉක්මවුවා කියලා කතා කරේ නැත්තේ මම ඒ වීඩියෝ එක හදලා මේ වෙනකොට සතියක් විතර ඇති හදලා edit කරලා දැම්මේ ඊයේ. ඉතින් යාළුවනේ ඒ නිසා එතකොටම මම මේ වීඩියෝ හදන දවස්වල තිබ්බේ subscribersලා 800 ගාණක්. හරි. ඉතින් යාළුවනේ subscribe මේ වෙනකොට මගේ channel එකේ 812ක ප්‍රමාණයක් ඉන්නවා. subscribe කරු මගේ යාළුවෝ හැමෝටම ගොඩක්ම ස්තුතියි. ඒ වගේම subscribe 1000 ගහන්නත් යාළුවනේ මගේ වීඩියෝ share කරලා ඔයාලා පොඩි උදව්වක් කරන්න. හරි යාළුවනේ අපි වැඩි කතාවක් නැතුව යමු අද මේ වීඩියෝ එකට. ඉතින් යාළුවන්ට මේකට මුලින්ම කරන්න තියෙන්නේ description එකේ. ඒ කියන්නේ ඔයාලා description එක කියන එක දන්නේ නැත්නම් දැන් සාමාන්‍යයෙන් මම මෙන්න මේ විදිහට වීඩියෝ එකක් ගන්නම්කෝ. මම ඔයාලා යන්නේ මේ වීඩියෝ එක. ඒ කියන්නේ දැන් ඔයාලා මේ දැන් බල ඉන්න වීඩියෝ එක ගන්න. හරි තියන්න ඔයාලට මෙන්න මේ වීඩියෝ එකෙත් ඔයාලට මේ හරිය මෙන්න මේ විදිහ එකක් බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එකේ ටයිටල් එක තියෙන්නේ. අන්න ඒ ටයිටල් එක උඩ එක සැරයක් ක්ලික් කරන්න මේ විදිහට. එම ක්ලික් කරලා මෙන්න මේ විදිහට පාතරයේදී ඔයාලට මම drive link කියලා එකක් දාලා තියන්නම්. ඒක ඉස්සරහා මෙන්න මේ විදිහට නිල් පාටින් අකුරු ටිකක් ඇති. ඔයාලා අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ යන ඔයාලා ක්ලික් කරපුවාම ඔයාලගේ මෙන්න මේ විදිහ දෙකක් ඉල්ලයි. මෙන්න මේ විදිහ දෙකක් ඉල්ලයි. මෙතනින් ඔයාලා Chrome web browser එක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරාම ඔටෝම ඔයාලා Chrome web browser එක open වෙලා load වෙනවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට download icon එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ නැවතත් මෙන්න මේ විදිහක් කිල්ලුවා. ඔයාලා මෙන්න මෙතනින් Chrome කියන web browser එක තෝරගන්න. ඊට පස්සේ යන නැවතත් load වෙනවා. ඊට පස්සේ යන ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මේක මෙන්න මේ විදිහට download වෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේක download වෙනකන් ඔයාලගේ ඉතුරු වැඩ ටික මම කියලා දෙන්නම්. ඔයාලට මේක හදාගන්න අවශ්‍ය වෙන ඉතුරු කොටස. හරිද යාළුවනේ ඔයාලට මුලින්ම අවශ්‍ය වෙනවා එක මේක app එකක්. ඔයාලා එකට Play Store එකට යන්න. Play Store එකේ උඩ search bar එකේ search කරන්න Pixel Lab කියලා. මෙතන Pixel Lab කියලා search කරපුවාම ඔයාලට මෙන්න මේ විදිහේ app එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මෙන්න මේක install කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට open කරගන්න. ඉතින් ඉස්සෙල්ලාම ඕපන් කරන කට්ටියගේ ඔයාලගේ ඇක්සස් දෙන්නේ ඒක allow කියන එක හැම එකෙම ක්ලික් කරන්න. හරි ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනක් තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩම අයිනේ පුංචි තිත් තුනක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරම ඔයාලා මෙන්න මෙතන ටැබ් එකක් මේ විදිහට ආවා. මෙතන ඔයාලට පේනවා image size කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මෙන්න මේ විදිහට චූටි icon එකක් බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒකෙන් ඔයාලට ඊට පස්සේ ගන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා YouTube thumbnail කියලා එකක්. ඔයාලා දැන් අන්න ඒක උඩ ක්ලික් කරලා මෙන්න මෙතන okay දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මෙන්න මේ ටෙක්ස්ට් එක උඩ ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහ එකක් තියෙනවා. මෙතන මේ ඩස්ට්බින් අයිකන් එකක් තියෙන්නේ. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් okay දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ප්ලස් අයිකන් එකක් තියෙනවා. මෙන්න මෙතන. අන්න ඒක උඩ ඔයාලා ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරවම මෙන්න මේ වගේ තැනක් එනවා.
මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් from gallery කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මේ අර මම දැක්කා වගේ ඔයාලා දකින්න මම එකේ පින්තූර දාලා මගේ නම එහෙම දාලා හදලා තිබ්බා පුංචියට මේ දැන් මාද කියලා දෙන්න යන පින්තූරේ. හරිද? ඉතින් යාළුවනේ මම අන්න ඒක හදන්න අවශ්‍ය වෙන පින්තූර ටික ඩවුන්ලෝඩ් කරගත්තා. ඔයාලත් ගන්න අන්න විදිහට පින්තූර ඕන තරම් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා අරගෙන ඔයාලට පුළුවන් එව්වා තෝරගන්න ගැලරි එකකින්. මම ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ්ස් වලට ගිහිල්ලා ඒ පික්චර්ස් ටික තෝරගන්න. ඉතින් යාළුවනේ මේ පික්චර්ස් උඩ ක්ලික් කරපුවම ඔටෝ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනින් ඔයාලට පුළුවන් මේ විදිහට ක්‍රොප් කරලා හැබැයි මෙතන ඔයාලට බලන්න පුළුවන් හරියක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒ විදිහට ඔයාලට පුළුවන් ඒ ඔක්කොම මේ විදිහට ඇඩ් කරගන්න. මම යාළුවනේ ඒ ඔක්කොම ඔයාලගේ ගොඩ පින්තූර තියෙනවා නම් ඒ විදිහට මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් from gallery යනවා. මේ තියෙන ඒ විදිහට ඔයාලා ෆොටෝ සේරම එක තෝරගන්න. මම සේරම තෝරන්න යාළුවනේ වීඩියෝ එකේ පෙන්වන්නේ නැහැ. මොකද වීඩියෝ එක දිග්ගැස්සෙන නිසා. හරියට යාළුවා මම විතර දැන් ගොඩ පින්තූර ඇඩ් කරන්න යන්නේ නැහැ. මොකද මම මේක ඔයාලට පෙන්වන්න හදන නිසා. ඉතින් යාළුවාට මේ විදිහට ඇති තරම් පින්තූර ලස්සන විදිහට මෙන්න මේ කොටුව ඇතුලේ හදා ගන්න පුළුවන්. එහෙම හදලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට නැවතත් බලා ගන්න පුළුවන් ප්ලස් අයිකන් එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරම ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ටෙක්ස්ට් කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ new text කියලා ආවේ අන්න ඒක උඩ දෙපාරක් එකපාර ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඒ අකුරට ගිහිල්ලා මෙන්න මෙතනින් edit වලට යන්න. මේ තියෙන edit කියලා. අන්න ඒක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩම අයිනේ බලා ගන්න පුළුවන් ඩස්ට්බින් අයිකන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවාම ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලට මේ මොකක් ෆයිල් එකකට දාන්න ඕනේ. කියන්නේ මම අර නමක් දාලා තිබන්න විදිහට ඔයාලට ඕනේ නම ටයිප් කරගන්න. ඉතින් යාළුවා ඔයාලට හරියටම සිංහල ටයිප් කරන්න සහ කොහොමද ලස්සන සිංහල ෆොන්ට්ස් මේ පික්සල් ලැබ් එකට ඇඩ් කරන්න කියලා මම කලින් වීඩියෝ එකක් කරා. ඔයාලට ඒ වීඩියෝ එක පුළුවන් දැන් ඔය උඩම අයිනේ වැටෙන කාඩ් එකෙන් හරි ඒ කියන්නේ ඔය වීඩියෝ එක උඩම අයිනේ වැටෙන කාඩ් එකෙන් හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් හරි මගේ channel එකට ගිහිල්ලා හරි ඒ වීඩියෝ එක බලන්න. ඉතින් යාළුවා මම හරියම දැන් මේ ටයිප් කරන ටික පෙන්නන්නේ නැහැ. මොකද සිංහලෙන් පෙන්නන්න ගියොත් වීඩියෝ එක දිග්ගැස්සෙන නිසා මම මේක කියලා දුන්නා කොහොමද ලස්සනට සිංහලෙන් ටයිප් කරගන්නේ කියලා. ඒ කියන්නේ ඒකේ ෆොන්ට්ස් දාලා සිංහල ෆොන්ට්ස් සෙට් කරලා ටයිප් කරන්න කියලා. හරිද යාළුවා ඔයාලා පුළුවන් මේ විදිහට ටෙක්ස්ට් එකක් ටයිප් කරලා මේ අකුරු ලස්සන කරන්න යාළුවා මම එව්ව කියලා දෙන්නේ නැහැ. මොකද මම මේ විදිහට ලස්සන ෆොන්ට් එකක් දාගන්න නිසා හරියට මේ විදිහට ටයිප් කරන්න කියලා කොහොමද කියන්නේ මේ විදිහට සිංහල ටයිප් කරන්න කියලා මම කලින් වීඩියෝ එකේ කතා කරා. ඔයාලා දාන්න පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකකින් ගිහලා මේ වීඩියෝ එක බලන්න. බැලුවේ නැත්නම් හරිද යාළුවා දැන් මම මෙන්න මේ විදිහට මේක හදාගෙන ඉවරයි. හරිද යාළුවා ඔයාලට මේක ගොඩාක් ලස්සනට හදාන්න පුළුවන් ලස්සන පින්තූර ඇඩ් කරලා ඉතින් යාළුවා මම මේ විදිහට ඔයාලට පෙන්වන්න ඕන නිසා මේ විදිහට ටිකක් ලස්සන කරන්න නැතුව මේ විදිහට හදාගත්තා. හරිද ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන මෙන්න මේ විදිහ අයිකන් එකක් තියෙනවා. මේ කොටු දෙකක් වගේ පාදම මේ පේලියේ අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් transparent කියලා එකක් ඇවිල්ලා දෙනවා. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ බෑග්ග්‍රවුන්ඩ් එක සුදු වුණා ඔයාලට බලන්න පුළුවන්. ඒක ගණන් ගන්න එපා යාළුවනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරලා ඉවරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් save as image කියලා දින අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම ඔයාලට මෙන්න මේ වගේ තැනක් එනවා. මෙන්න මෙතන ඔයාලා custom කියලා තියෙන මේ මෙතන custom කියලා තියෙන තැන ඉස්සර ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහ icon එකක් තියෙනවා. මම ඔයාලට හරියට මේ මෙතන මේ තියෙන icon එක අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරලා මෙන්න මෙතන මෙතින් ultra කියලා අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් save to gallery කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට save වෙනවා. අපි මෙයාලා ටික වෙලා save වෙනවා. හරි ඊට පස්සේ ඒක save වුණාම ඔයාලට පුළුවන් ඔයාලගේ Chrome web browser එක open කරගන්න. ඉතින් යාළුවනේ දැන් අපි ඉස්සෙල්ලා download වෙච්ච මොකක් ෆයිල් එක මේ වෙනකොට download වෙලා තියෙන්නේ. අපි අර වීඩියෝ එක මුලදීම download කරේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන search bar එකේ මෙන්න මේ විදිහට photopia කියලා search කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට උඩම වෙබ්සයිට් එකක් අපිට අවිල්ලා තියෙනවා photopia කියලා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම ඔයාලට මෙන්න මේ page එක සම්පූර්ණයෙන්ම load වුණාම මෙන්න මේ වගේ තැනකට තමයි ඔයාලා එන්නේ. ඔයාලා මේ වගේ තැනක් ආවේ නැත්නම් එන page එකේ පාතට යන්න. හරිද යාළුවනේ? ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන files කියලා තියෙන්නේ. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා open කියලා එකක් ඇවිල්ලා. මෙන්න මෙතන යාළුවනේ. අන්න ඒක උඩ ක්ලික් කරන්න.
ඊට පස්සේ මෙන්න මේ එන තැනින් ඔයාලා බෙන් මෙතන ෆයිල්ස් කියන තැන ක්ලික් කරලා අපි අර දැන් හැදුවේ ලස්සන අපි අර මුලදී ඩවුන්ලෝඩ් කරේ මොකක් ෆයිල් එක මෙන් ආන්ගේ මොකක් ෆයිල් එක තෝරගන්න ඔයාලගේ ෆයිල්ස් වලට යන්න ඊට පස්සේ ඔයාලා ඒක ඒ මොකක් ෆයිල් එක උඩ ක්ලික් කරන්න දැන් මේ තියෙන්නේ අපි ඩවුන්ලෝඩ් කරපු ඉස්සෙල්ලා මුලදී ඩවුන්ලෝඩ් කරපු මොකක් ෆයිල් එක අන්න ඒක උඩ ක්ලික් කරපුවාම ටික වෙලා ලෝඩ් වෙලා ඒ ෆොටෝ එක මෙන්න මෙතෙන්ට මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට උඩම බලා ගන්න පුළුවන් ලේයර් කියලා තියෙනවා අන්න ඒක උඩ ක්ලික් කරන්න ඒක උඩ ක්ලික් කරපුවම මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් ස්මාර්ට් ඔබ්ජෙක්ට් කියලා එකක් තියෙනවා අන්න ඒක උඩ ක්ලික් කරන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඕපන් කියන තැන ක්ලික් කරන්න ඊට පස්සේ ඔයාලට නැවත කරන්න තියෙන්නේ මෙන්න මෙතන ෆයිල්ස් වලට යන්න මේ විදිහට ෆයිල්ස් වලට ගිහිල්ලා ඔයාලා බේම් මෙතන දැන් ඔයාලට බලන්න පුළුවන් open and place කියලා එකක් ඇවිල්ලා දෙනවා. මේ තියෙන තුන්වෙනියට බේම් මෙතන මේ. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ නැවත මෙන්න මේකේ මෙන්න මෙතන files ක්ලික් කරන්න. ඊට පස්සේ අපි අර pixel lab කියන app එකෙන් හැදුවා අර ෆොටෝ එකක් මන්නම් එක්ක ඇතට හැදුවා ලස්සනට එකක් හදාගන්න එකෙන්. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවාම මේ ෆොටෝ එක මෙතෙන් ඇඩ් වෙනවා. ටිකලක් ඉන්න ඕනල මෙන් විදිහට ඇඩ් වෙච්චාම ඔයාලා ලොකු පොඩි කරලා දැම්ම හදාගන්න මේ ෆොටෝ එක නැත්නම් පස්සේ ඔයාලට හදාගන්න බෑ. ඒ කියන්නේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහේ කිය අයිකන් ඇවිල්ලා තියෙනවා. මේ කොටුවේ මේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට චූටි කොටු ඇවිල්ලා තියෙනවා. ආන් ඒ වගේ එහෙට මෙහෙට ඇදලා ඔයාලට පුළුවන් මේක මේ විදිහට මේ ලොකු පොඩි එහෙට මෙහෙට කරලා ඔයාලට ලස්සනට හදාගන්න පුළුවන්. එහෙම හදාගෙන ඉවරලා ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන මෙන්න මේ විදිහේ අයිකන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම ඔයාලට පේනවා ඇති මෙන්න මේ උඩම තියෙන මේ අපි මේ දැන් හදපු ෆොටෝ එක. හරිද? ඒ කියන්නේ අපි අර pixel lab එකෙන් හැදුවේ. ඉතින් යාළුවාට පේනදී පාත වැඩක් නැති තුනක් තියෙනවා. තව ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පාත මේක උඩ ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරලා මෙන්න මෙතන dustbin icon එකක් තියෙන මෙන්න මෙතන. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඊට උඩ එකක් මේ විදිහට delete කරන්න. ඊට උඩ එකක් delete කරන්න. උඩ මේක මේ විදිහට ඉතුරු කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් නැවත මෙන්න මෙතන layer icon එක උඩ ක්ලික් කරන්න. sorry layer ඔයාලට මෙන්න මේ දැන් ඔයාලට ඊතලයක් ඇඳලා පෙන්නුවේ. හරි ඉතින් යාළුවනේ ඒක උඩ ක්ලික් කරා. ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් දැන් අපි අර හදපු ෆොටෝ එක විතරයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා නැවත කරන්න තියෙන්නේ මෙන්න මෙතන files වලට යන්න. files වලට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා save smart object කියලා. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ පුංචි වෙලාවක් ඉන්න තප්පර 3ක් හිටියනම් ඇති යාළුවනේ. ඒ පොඩි කාලයක් ඉඳලා තප්පර 3ක් විතර මෙන්න මෙතන මේ තියෙන new mockup කියලා ඔයාලට පේනවා ඇති. අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ලස්සනට ෆොටෝ එක ඇවිල්ලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේක මෙන්න මෙතන ඇඟිලි දෙකෙන් පොඩ්ඩක් ලොකු කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ ෆොටෝ එක ඉස්සරහට ඇවිල්ලා තිබ්බොත් ඒ කියන්නේ මෙන්න මේක අපි මේ දැන් හැදුවේ එක ඉස්සරහට ඇවිල්ලා තිබ්බොත් ඔයාලට පුළුවන් ඇඟිල්ලෙන් එහෙට මෙහෙට අරන් ගිහලා මේක මේ විදිහට ලස්සනට ඕන තරමින් තියාගන්න. ඔයාලට යාළුවනේ දැන් මේක ඒ කියන්නේ මේ ෆොටෝ එක ලොකු කරන්න බෑ. මොකද මම ඔයාලට ඉස්සෙල්ලා අතනදිම කිව්වා එතනින් ලොකු කරගන්න කියලා. ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට ඉස්සරහට වගේ මේ විදිහට ඇවිල්ලා තිබ්බොත් මෙන්න මේ විදිහට මැද්දට කරලා මේක ලස්සනට හදාගන්න. හරිද යාළුවනේ ඉදිරිය වලට ඕන තැනට හදාගෙන ඉවරලා මෙන්න මෙතන වලට නැවත බලා ගන්න පුළුවන් ෆයිල්ස් කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කළා මෙන්න මෙතන වලට පේනදී export as කියලා තියෙනවා. ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවම මෙන්න මෙතනින් png දෙන්න. png දීලා ඒක උඩ ක්ලික් කරන්න යාළුවා png කියන තැන. ඊට පස්සේ චුට්ටි වෙලාවක් ඉන්න වෙනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙන්න මෙතන යාළුවා quality කියලා තියෙන මේ ඊර අන්න ඉර යාළුවා ඔයාලා මේ අන්තිමට එනකන් ඇද ගන්න. දැන් මගේ අන්තිමට එනකන් ඇදිලා තියෙන්නේ. ඔටෝම ඔයාලගෙත් ඒ අන්තිමට එනකන් මේ ඉර ගිහිලා තියෙයි. ඇවිල්ලා නැත්නම් ඒ කියන්නේ මෙන්න මේ විදිහේ මැදක් වගේ ඇවිල්ලා තිබ්බොත් ඔයාලා පුළුවන් ඇඟිල්ලෙන් මේක අන්තිමට එනකන් අරන් යන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලා බලන්න පුළුවන් save කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක මෙන්න මෙතනින් download වෙනවා. හරි තියාන්නේ ඊට පස්සේ වලට පුළුවන් මෙන්න මෙතන ඇවිල්ලා දෙන ඕපන් කියලා එකක්. මෙන්න මෙතන අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ වල බලා ගන්න පුළුවන් මෙන්න මේක මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඒ වගේම ඔයාලගේ ගැලරි එකට දැන් ගිහිල්ලා බැලුවොත් ගැලරි එකේ සේව් වෙලා තියෙනවා. මෙන්න යාළුවා අපේ ගැලරි එකේ මේ ෆොටෝ එක සේව් වෙලා තියෙනවා. හරි තියාන්නේ ඔයාලට ඊළඟට මම අරගෙන ඉන්න මොන වගේ වීඩියෝ එකක්ද කියලා දැන් ඉඳලම දැනගෙන ඉන්න ඕන නම් වීඩියෝ එකේ අන්තිම වෙනකන් බලන්න වෙනවා. ඒ කියන්නේ දැන් මේ වීඩියෝ එකේ මම දාන thumbnail එක අන්න ඒ වීඩියෝ එක තමයි ඊළඟට අරගෙන ඉන්නේ. ඒ කියන්නේ මේ වීඩියෝ එක කරාට පස්සේ
ඊළඟට දාන වීඩියෝ එක ඒ thumbnail එක දැනගන්නේ ඒකෙත් ගන්න මේ විදිහේ මීට වැඩි ලස්සන තවත් ෆොටෝ එකක් හදාගන්න විදිය තියෙන්නේ ඒ වීඩියෝ එක තමයි මම ඊළඟට අරන් එන්නේ. ඒකත් බලන්න කැමති නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම notification bell එකත් all කරලා තියාගන්න. ඉතින් යාළුවනේ අදට ගිහින් නැවත මම අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.